මට GTA 6 ගන්න ලැප්ටොප් එකක් ඕනි දැම්ම. ෂුවර්, ඒත් ගේම් එක එන්න නම් 2 years වගේ යයි, අවුලක් නැද්ද? ඒක නම් ප්‍රශ්නයක් නෑ. සමහරුන් කියන්නේ PC වලට එන්නේ නෑ කියලා. ඒක ඇත්තද? අයියෝ, ඒවා කන්සෝල් ෆෑන් බොයිස් ලගේ හැබෑ වෙන්නේ නැති වෙට් ඩ්‍රීම්ස් විතරයි. නයිස්, ලැප් එක බලමු. මේ තියෙන්නේ ගිගාබයිට් එකෙන් අලුතෙන්ම රිලීස් කරලා තියෙන Aorus Master 16 weapon එක. I mean gaming laptop එක. හරි, මට මේකේ මේන් ස්පෙක්ස් ටික ඩ්‍රොප් කරන්න හොඳ නම් මං දැන් ගන්නවා. Ultra 9 275HX processor එකක්, ඒ වගේම RTX 5080 16GB VRAM එකක් එක්ක GPU එකක්. තවත් දෙයක් තමයි මේ 16 inch 240Hz WQXGA OLED panel එක. Impressive. තව තියෙනවා 3 zone RGB backlit keyboard එකක්. තවත් කූල් දෙයක් තමයි මේ Aorus logo එක ලැප්ටොප් එක මේ විදියට ප්‍රොජෙක්ට් වෙනවා. Finally 2 years authorized warranty එකකුත් මේ පැකේජ් එකට ඉන්ක්ලූඩ් වෙනවා. හරි, මට මීට වඩා නම් තව අහන්න දෙයක් නෑ. මට ලැප් එක දෙන්න. තව පොඩි දෙයක්. මේකේ මගේ Free Fire skills වැඩි කරගන්න පුළුවන් නේ? Oh my God, bro. Oh, hell no, man. What the fuck?